Hello guys, we are going to go Somavati today. So let's see the vlog. ඔඩු කුමාරියේ නුඹට සිස්සල අගුණයි. Roblox Roblox. ආ ඉවරයි නේද බං? ඒකනේ බලන්න. බර වැඩ. වතුර පේනවා. ASMR. Guys, we are on the way to Somavati. Vinu බලන්න විනු. මුරුක්කු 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 ඒ බුන් පව් ඈ. Guys, we arrived to the Somavati now. As you can see. ගිය උන්කට ඇල්ටෝ එක මම හැමදාම නේ කියලා පයින් ගහලා දුවනවා. මధుර මල්ලි ලොකු පුතානේ. Hey hey. Guys, we are going upstairs now. සුබ නැකතින් අන්න සුබ නැකතින්. ආන් ජෝකර් ගත්තා, ආන්න ජෝකර් ගත්තා. ආඩ ඈ මරු. ඒ කෝ බං AC එක? අරේ අරේ CS අයියෝ. ගොඩක් හොදන්න බෑ ඉහළ යන්න යන්න යන්න. යා. නයිස්. යා යා. කොම්බැට් පාරක් දාන්න ඕන. මාත් එන්නම් හෙල්ප් එකක් දෙන්න බලහන්. මේ දැන් අපි යනවද බෑ? යංගෝ. Guys, there is defend no. වණ්ඩිය වණ්ඩිය. යකෝ වතුර කොහොම? ඔය කරන්ට් වැඩි. කරන්ට් එක නෙමෙයි බං මම මේ කල්පනා කරන්නේ කො වතුර කියලා බං. එක වයර් එකෙන් වදින්නේ නෑනේ කොහොම? සුවර් දෙක වයර් එකෙන් වදින්නේ ආ ඔව් අලි බං මේ අලි මං ගඩ. දැන් අපි යනවා අපේ කාමරේ ස්විච් කරගන්න පුළුවන් කියලා බලන්න. Let's go. ටිකිරි මැණික්. දැන් අලියා මේකට දාන්න වට කරලා තියන්නේ. අනේ බං අලියා කොහෙන් හරි එනවා. අපි දන්නේ එච්චරයි. ඉතින් හරි වහලා ඇති ඉතින්. ඉතින් ඒතකොට අලියා උඩින් පැනලා දෙන්නේ. ඔව් ඌ බං අර මේ අර ස්කයි බූට්ස් දාගෙන ඉන්නේ. You didn't have to cut me off. ඒතකොට අනුරාධපුරේ ඒතර ලොකු එක තියෙනවා. හෙලෝ මම රත්තර යාළුවනේ. අපි දැන් බැනුම් අහන්න යන්නේ යාළුවනේ. මේ දෙන එකේ ඉන්න බුක් කරේ ඕකනේ. වෙන යන්න. One eternity later. අයියෝ ගයිස් අපිට AC room එකක් දෙන්න බෑ කිව්වා. ඔක්කොම බුකින් වෙලාලු තියෙන්නේ. නෑ නෑ මේ තියෙන හෙල්ප්. අපි කනවා ඇලප. In audio. Okay. I'm here to take some money. මෙතන බං මේ අපි In audio. Yeah, yeah, happy, happy, happy. යමන් අර කඩා Happy, happy, happy. අපි ආවා. අපි ඉස්සරහ සෙල්ලම් වල කරන් අපි ආවා යාළුවනේ. අපි තුවක්කුවක් ගන්න යන්න. තුවක්කුවක්. පොඩි ළමයි වගේ බං. අපි පොඩි. ඔව් යමන් පොඩි. හිච්චි ළමයි. නේද? මං ගාව බෝල තියෙනවා. Yes, we got this weapon. මම කනවා මේ කොහොම? කමක් නෑ දැන් අපි එක්ක ඉන්නවා කොහොම? රහ නෑ බං. මම කනවා මේ කොහොම? චුයින් ගම් රහක් බං තියෙන්නේ. කිව්වා නේ උඹට. සැපද දැන්? Now we are going to go our restroom, so let's go. Now we are going to worship the temple, and also there is Kapru Puja over here, so we are going to participate in it. අපි කප්පුක පූජා කරන්න යන්නේ. බොයි.. කලින් ඉඳි බංකු හදලා තිබ්බේ නෑ. නෑ සුදු පුතා හොඳයි. ඕකේ දැන් අපි යනවා අපේ රෙස්ට් රූම් එකට. ඕකේ ගයිස් දැන් අපි අපේ සෙකන්ඩ් පූජාවට යන්නයි යන්නේ. පාදුකේ කට්ටේ යන්න 12 වෙනි පූජාව ළඟට. බු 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 බු. Bombastic side eye. 2,000 years later. ගැම්මට දාලා. මොකද්ද කියන්න ඕනේ? ඌ ගා. ඌ. ඔය යාළුවනේ කොහොමද? මට මහන්සි. හම්බ වෙන්නේ ඔක්කොම. In audio. අලි ඇවිල්ලා, අලි ඇවිල්ලා. අඩෝ shit. Treat me like white teeth. Don't get me dirty. Okay, I got a shower. I'm looking for a horror film. Nice. A few moments later. Hello guys, අපි ෆිල්ම් එක බැලුවා, සුපිරි ෆිල්ම් එක. දැන් අපි නිදා ගන්නවා. බයි බයි. හෙට හම්බෙමු. ඔක්කොම නැගිටලා ඉන්නේ. අපි දැන් තේ බොන්න යන්. යමන්. තේ බොනවා. ඌරා පරුව. ගයිස් අපිට ටිෆින් තියෙනවා. අපිට උදේ පූජාව තියෙනවා. අපි 6:00ට ඔය දෙතනට යන්න ඕනේ. දැන් මං හිතන්නේ 5:45 විතර වෙලාව. මට හොඩ හඳ තියෙනවා. ගයිස් අපි උඩකට ආවා. නාගෙන වරෙන් යකෝ. පලයන් නාගෙන වරෙල්ලා උඹලා මේ මුට පිස්සු වෙඩි තියෙනවා රුණ. Good morning යාළුවනේ. අපි දැන් යනවා උදේ දානයට. So this is the view. අර කුල්ලට මොනවා? ඕකේ ගයිස් අපි යනවා දැන් පූජාවට. උටා පට්ට වරක්කුයි බං. යමන් පිනිදු වරෙන්. බණ ඉවරයි ගයිස්. ගයිස් මේ තියෙන්නේ පරණ සෝමාවතී. දැන් මේ කෑල්ල හදලා තියෙන්නේ. අපි දැන් කොහෙද යන්නේ? කණ්ඩ. යෝ ගයිස් අපිට මොකෙද්ද බං මූට තනියම හම්බුණා. ටානියා. ටානියා, ටානියා. ටානියා හම්බුණා අපිට. නවත්ත ගනින් ඔක්කො කියලා කියන්නේ. ආ. අපි කමු. ඔව් ඔයාලා හරි දක්ෂයි නේ ඒවා වැඩ. අපි කන්න දෙකම කන්න කිව්වා. ඒක ඔව් ඔය වැඩ දන්නේ නැත්තම්. කරුණෙන් තාම දුවනවද? ගයිස් අපි ආවා කඩවල් ටිකට. අපි බොමු අර පළතුරු කීයද දොඩම්? 150යි. තුනක් දෙන්න බං. ගයිස් අපිට තව දානයක් තියෙනවලු. දැන් අපි යන්නේ ඒකට. ගයිස් අපිට අට පිරිකරයක් තියෙනවා. උඹට සිවුරක්. ගයිස් අපි ඇතුළට ආවා. අපි යන ගමන්. ඒ ගයිස් පෙරහැර ඉවරයි. මේ ඉන්නේ මුන්ගේ. යකෝ ශ්‍රද්ධාවෙන් හිටපන් බං. කොහම සීනි? නෑ අලුව තියෙනවා වැඩි තලප තියෙනවා ඇතුලේ ගිහින් ගන්න. තේ බිව්වා. අපි යනවා. ගයිස් අපි යන්න යන්නේ. යා. In audio. That is our bus, boys. අපි යනවා ගෙදර. අර මඩ වලට රත් වෙන මඩ. ස්නැප් එකක් දෙද්දි ගෙදර එන්න.. Guys, we arrived to the home and this is the end of my vlog. So bye bye.